කොහොමද? දැන් ඉංග්‍රීසි තාර්ෂි YouTube channel එකට ඔයාලව අදහස් ආදරයෙන් පිළිගන්නවා. අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 31 වන පාඩම තමයි අද ඔයාලට මේ විදිහට ගෙන හැර දක්වන්න සූදානම් වෙන්නේ. ඉතින් මුලින් නම් මගේ මේ පාඩම් මාලාව හා සම්බන්ධ වෙන්නේ මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ lesson 1 ඉඳන්ම බලන්න. lesson 1 වලදී මම පැහැදිලි කරනවා මොකද්ද මම මෙතෙන්ද කරන්න කියන එක සවිස්තරාත්මකව. ඉතින් අද මම සරලව කිව්වොත් මම කරන්නේ මෙතන අපි English TV series, movies, English dramas, English cartoons ඒවා තුලින් ඒවායේ dialogues තුලින් ඒ conversation තුලින් ලබා ගන්න phrases නැත්නම් වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් sentences වාක්‍යයන් මම සිංහල තේරුම එක්ක ඔයාලට කියලා දෙනවා. ඉංග්‍රීසි කතාවේදී වැදගත් වෙන වාක්‍ය ඛණ්ඩයන් සහ වාක්‍යයන්. ඒකට ඔයාලට තියෙන්නේ පොතක් මේන්ටේන් කරගෙන යන්න. මේ පොතේ මම මේ කියලා දෙන වාක්‍යයන් සිංහල තේරුම සමග ලියා ගන්න. නැවත නැවත ඒවා කියවන්න, කටපාඩම් කරගන්න. ඒ විදිහට දිගටම මේ පොත මේන්ටේන් කරගෙන යන්න. ඊට පස්සේ ඔයාලා ඉංග්‍රීසි කතා කරන අවස්ථාවේදී එදිනෙදා ජීවිතයේදී ඒ අදාළ වාක්‍යයන්, ඛණ්ඩයන් එහෙම නැත්නම් වාක්‍යයන් අදාළ තැන්වලදී ඇප්ලයි කරගන්න එක තමයි මගේ යෝජනාව. මේ විදිහට දිගටම කරගෙන ගියොත් ඔයාලට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව 100% ලැබෙයි කියලා විශ්වාසයෙන් යුතුව කියන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි මේ විදිහට කරගෙන යමු. පොතක් මේන්ටේන් කරගෙන යමු. lesson 1 ඉඳන් බලන්න. දැන් lesson 1 ඉඳන් මේ දක්වාම විශාල sentences ප්‍රමාණයක් ඔයාලට ඉංග්‍රීසි කතාවේදී වැදගත් වෙන වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් වාක්‍යයන් කියලා දීලා තියෙනවා. එතකොට ඒවා පොතක් අරගෙන ඒවා සටහන් කරගන්න මුලින් ඉඳන්ම. එහෙනම් අපි අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 31 වන පාඩම මේ විදිහට පටන් ගමු. හරි අපි බලමු සුපුරුදු පරිදි අදත් මම phrases එහෙම නැත්නම් වාක්‍යයන් 20ක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි බලමු මුල්ම වාක්‍ය 5. හරි. Have you told your parents? Have you told your parents? ඔයා ඔයාගේ දෙමව්පියන්ට කිව්වද? ඔයා වගේ දෙමව්පියන්ට කියලා තියෙන්නේ. Have you told your parents? ඔයා ඔයාගේ දෙමව්පියන්ට කියලා තියෙන්නේ. Have you told your parents? We always have to do everything together. මේක ප්‍රශ්නයක් විදියට අහන්න. We always have to do everything together. අපි හැමතිස්සෙම හැමදේම එකට කළ යුතුමද? අපි හැමතිස්සෙම හැමදේම එකට කළ යුතුමද? You don't even have a boyfriend yet. ඔයාට තාම කොල්ලෙක්වත් නැහැ. You don't even have a boyfriend yet. You probably did everything you could. ඔයා සමහර විට ඔයාට කළ හැකි හැමදේම කරන්න ඇති. You probably did everything you could. ඔබට කළ හැකි හැමදේම ඔයා සමහර විට කරන්න ඇති. Let me just see what else I can do. පොඩ්ඩක් ඉන්න. මට වෙන මොනවද කරන්න පුළුවන් කියලා බලන්න. Let me just see what else I can do. පොඩ්ඩක් ඉන්න බලන්න මට වෙන කරන්න පුළුවන් මොනවද කියලා. හරි. අපි නැවත කිව්වොත් have you told your parents? ඔයාට දෙමව්පියන්ට කියලා තියෙන්නේ. We always have to do everything together. අපි හැමතිස්සෙම හැමදේම එකට කළ යුතුමද? You don't even have a boyfriend yet. ඔයාට තාම කොල්ලෙක්වත් නැහැ. You probably did everything you could. ඔයා සමහර විට ඔයාට කළ හැකි හැමදේම කරන්න ඇති. Let me just see what else I can do. පොඩ්ඩක් ඉන්න මට වෙන කරන්න පුළුවන් මොනවද කියලා බලන්න. පොඩ්ඩක් ඉන්න මට ඔයා වෙනුවෙන් වෙන කරන්න පුළුවන් මොනවද කියලා බලන්න. Let me just see what else I can do for you. කිව්වොත් පොඩ්ඩක් ඉන්න මට ඔයා වෙනුවෙන් කරන්න පුළුවන් මොනවද කියලා බලන්න. ඊළඟ How much am I going to get? කොච්චරක් මට හම්බ වෙනවද? How much am I going to get? කොච්චරක් මට හම්බ වෙනවද? You said he is paying the people who play. ඔයා කිව්වනේ ඔහු මේ pay කරනවා කියලා, ගෙවනවා කියලා මේ play කරන අයට. අපි හිතමු ගිටාර් එකක් play කරනවා කියලා හිතමු. ඒකට ඒ මේ play කරන මිනිස්සුන්ට ඔයා කිව්වනේ ගෙවනවා කියලා. He is going to be paying that other woman because she is a professional. එයා ගෙවන්න යන්නේ අනිත් කාන්තාවට මොකද එයා professional. එයා වෘත්තිකයෙක්. I am not going to be the only one who's not getting paid. මම වෙන්න යන්න කැමති නෑ. මේ කියන්නේ payment එකක් නොලබන එකම කෙනා වෙන්න මම කැමති නෑ. මම එහෙම වෙන්න යන්නේ නෑ.
payment එකක් නොලැබෙන එකම කෙනා වෙන්න මම යන්නේ නැහැ. I am not going to be the only one who's not getting paid. There are thousands of places in this city where people would be happy to pay to hear me play. There are thousands of places in this මේ නගරේ දහස් ගාණක් ස්ථාන මට තියෙනවා මේ මම ප්ලේ කරනවා අහලා ඒකට ගෙවන්න කැමති වෙන මිනිස්සු ඉන්න places ගණනාවක් දහස් ගාණක් මේ නගරය තුල තියෙනවා. හරි අපි නැවත බලමු. How much am I going to get? කොච්චරක් මට හම්බ වෙනවද? You said he is paying the people who play. ඔයා කිව්වනේ ඔහු ගෙවනවා කියලා මේ play කරන කට්ටියට. He is going to be paying that other woman because she is a professional. එයා ගෙවන්න යන්නේ අනෙක් කාන්තාවට මොකද එයා වෘත්තිකයෙක් නිසා. I am not going to be the only one who is not getting paid. මම වෙන්න payment එක නොලබන එකම කෙනා වෙන්න මම යන්නේ නැහැ. There are thousands of places in this city where people would be happy to pay to hear me play. මේ නගරේ දහස් ගාණක් තැන් තියෙනවා මම ප්ලේ කරලා ඒකට ගෙවන්න කැමති කට්ටිය ඉන්න මිනිස්සු ඉන්න places ගණනාවක් දහස් ගාණක් මේ නගරය තුල තියෙනවා. Would like to know if there's any way to treat this orally. Would like to know if there's any way to treat this orally. දැනගන්න කැමති මේ මොකක් හරි විදිහක් තියෙනවද මේ ප්‍රතිකාර කරන්න ඒ කියන්නේ orally කියන්නේ injection නැතුව අපි කටින් කරන ට්‍රීට්මන්ට් එක කියන්නේ අපි හිතමු ටැබ්ලට් එකක් හරි සිරප් එකක් හරි එහෙම කටින් දෙන ට්‍රීට්මන්ට් එකක් මගින් මේක ට්‍රීට් කරගන්න විදිහක් තියෙනවද කියලා තමයි අහන්නේ. Would like to know දැනගන්න කැමති if there is any way to treat this orally. මේකට orally treat කරන්න පුළුවන් විදිහක් තියෙනවද? I want to thank you for being there for me today. මම වාට ස්තුති කරන්න ඕන මොකද ඔයා අද මන් වෙනුවෙන් හිටීම ගැන. අද I want to thank you for being there for me today. අද මන් වෙනුවෙන් ඉඳීම ගැන මම වාට ස්තුති කළ යුතුයි. ස්තුති කරන්න ඕන. අද මන් වෙනුවෙන් ඉඳීම ගැන මම වාට ස්තුතිවන්ත වෙන්න ඕන. Why are you looking at me like that? ඇයි ඔයා ඒ විදිහට මන් දිහා බලන්නේ? Why are you looking at me like that? ඇයි ඔයා ඒ විදිහට මන් දිහා බලන්නේ? I had a dream about you last night. ඊයේ රෑ පහුගිය රෑ මම ඔයාව හීනෙන් දැක්කා. මම ඔයා ගැන හීනයක් දැක්කා. I had a dream about you last night. පහුගිය රෑ මම ඔයා ගැන හීනයක් දැක්කා. You can't tell your parents you were fired. ඔයාට ඔයාගේ parents ලට කියන්න බෑ ඔයාව රැකියාවෙන් ඉවත් කළා කියලා. You were fired. ඔයා රැකියාවෙන් ඉවත් කළ බව ඔයාගේ දෙමව්පියන්ට ඔයාට කියන්න බෑ. හරි. නැවත බලමු. Would like to know if there's any way to treat this orally. දැනගන්න කැමති මොකක් හරි විදිහක් තියෙනවද මේකට orally treat කරන්න පුළුවන්. injection නැතුව orally treat කරන්න පුළුවන් විදිහක් තියෙනවද කියලා දැනගන්න කැමතියි. I want to thank you for being there for me today. මම වාට ස්තුතිවන්ත වෙන්න ඕන. අද මන් වෙනුවෙන් හිඳීම ගැන. Why are you looking at me like that? අයියා ඒ විදිහට මන් දිහා බලන්නේ. I had a dream about you last night. මම ඊයේ රෑ ඔයා ගැන හීනයක් දැක්කා. You can't tell your parents you were fired. ඔයා මේ රැකියාවෙන් අස් කරා කියලා ඔයාගේ දෙමව්පියන්ට ඔයාට කියන්න බෑ. කරන I have to talk to my grandmother. මට මගේ ආච්චිට කතා කරන්න ඕන. මම මගේ ආච්චිට කතා කළ යුතුයි. I have to talk to my grandmother. Can I see the pictures of my dad again? මට පුළුවන් ද මේ මගේ තාත්තගේ පින්තූර ආපහු බලන්න? You have never lied to me. ඔයා කවදාවත් මට බොරු කරලා තිබුණේ නැහැ. She didn't want you to know your real father. ඇයට ඕන උනේ නැහැ ඔයාගේ ඇත්ත තාත්තා කවුද කියලා දැනගන්න. They don't know what they are talking about. එයාලා දන්නේ නැහැ මොනවද එයාලා කතා කරන්න කියලාවත්. එයාලා මොනවද කතා කරන්න කියලාවත් එයාලා දන්නේ නැහැ. They don't know what they are talking about. එයාලා මොකක් ගැනද කතා කරන්න කියලා එයාලවත් දන්නේ නැහැ. හරි. I have to talk to my grandmother. මම මගේ ආච්චිට කතා කළ යුතුයි. Can I see the pictures of my dad again? මගේ තාත්තගේ පින්තූර මට ආපහු බලන්න පුළුවන්ද?
You have never lied to me. ඔයා කවදාවත් මට බොරු කළා නෑ. She didn't want you to know your real father. ඇයට ඕන වුණේ නෑ ඔයාගේ ඇත්ත තාත්තා දැනගන්න. They don't know what they are talking about. එයාලා දන්නේ නෑ මොකක් ගැනද එයාලා කතා කරන්න කියලා. They don't know what they are talking about. මොකක් ගැනද කතා කරන්න කියලාවත් එයාලා දන්නේ නෑ. හරි. අද දවසට කතා කරන්න තියෙන්නේ ඔන්න ඔය sentences 20. ඉතින් මම හිතනවා ඔයාලට මේ sentences 20 අනිවාර්යයෙන්ම වැදගත් වේවි කියලා. ඉතින් මේව සිංහල තේරුමත් එක්ක ලියා ගන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදියට ඉදිරිපත් කරන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් හොඳට මේක කටපාඩම් කරගන්න මතක් නැවත කියවන්න. අදාළ තැන්වලදී අවශ්‍ය විදිහට ඇඩ්ජස්ට් කරගෙන මේ sentences phrases sentences use කරගන්න. එහෙනම් අපි නැවත මේ විදිහේ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.